මූලාසනේ වැඩ ඉන්න නෙල්ලිගල ජාත්‍යන්තර බෞද්ධ මධ්‍යස්ථානය, ඓතිහාසික අම්බුළුගල රාජමහා විහාරය, ඓතිහාසික කූරගල රජමහා විහාරය, මත්තල අංගීරස බෞද්ධ මධ්‍යස්ථානයේ ඇතුළු විහාර ගණයේ ගරු විහාරාධිපති, රත්නපුර මහදිසාවේ ප්‍රධාන සංඝ නායක ධුරන්ධර ගෞරවනීය නායක මාහිමිපාණන් වහන්සේ, ඒ වගේම ඉන්දියාවේ රජගහ ආනන්ද බෝධි සමාගමේ ගරු ප්‍රධාන සභාපති තැන්පත් රජගහ මහා විහාරයේ ගරු විහාරාධිපති ගෞරවනීය අපේ පල්ලේගම විජිත නායක මාහිමිපාණන් වහන්සේ ඇතුළු මේ ස්ථානයේ වැඩම වැඩ ඉන්න පින්වත් මහා සංඝරත්නයෙන් අවසරයි. අපේ ගරු ආණ්ඩුකාර තුමනි, පොලිස් අධිකාරී තුමා, මූලස්ථාන පොලිස් පරීක්ෂකතුමා, ඒ වගේම අපේ නායක හාමුදුරුවන්ගේ අම්මයි තාත්තයි ඒ පින්වන්ත දෙපළ ඇතුළු සද්ධර්ම ශ්‍රවණලාභී සත්පුරුෂ පින්වතුනි පින්වතියනි, මේ සියලු දෙනාම මේ එක්කහු වෙලා බලාගෙන ඉන්නේ සූදානමින් සිටින්නේ බෞද්ධයෝ හැටියට බුදුහාමුදුරුවෝ දේශනා කරපු ධර්ම මාර්ගයේ හැසිරෙන මිනිස්සු හැටියට අපෙන් කරන්න ඕන කරන යුතුකමක් ඉෂ්ට සිද්ධ කරන්නට. නායක හාමුදුරුවෝ අරමුණ පැහැදිලි කරනකොට ප්‍රකාශ කරන්නට යෙදුණා. උන්වහන්සේගේ ප්‍රමුඛම අරමුණ තමයි අර හරි අපූරුවට බොහොම ලෙන්ගතුව කීවේ අර නුවර මගේ මිනිස්සුන්ට බණ අස්සන්න. පින්වතුනි, භික්ෂුන් වහන්සේ නමකගේ දෙවුර මත පැවරුණු ප්‍රධානම කාර්යය මිනිස්සුන්ගේ හිත්සුව පිණිස භාග්‍යවතුන් වහන්සේ දේශනා කරපු මේ ධර්මය ප්‍රචාරය කරන එක හොඳට මතක තියාගන්න. බණ කියන අපිට වඩා පින් සිද්ධ වෙනවා මේ පින්කම සංවිධානය කරපු නායක හාමුදුරුවන්ට. උන්වහන්සේලා මේ විහාර විහාර හැදුවා විතරක් නෙමෙයි, මේ ජනතාව දිහා පින්වතුන් දිහා බලලා මේක නායක හාමුදුරුවන්ට අරුමයක් නොවෙන්න පුළුවන්, මේක සතුටු වෙන්න පුළුවන් උන්වහන්සේට. හේතුව අපරාධවලට තෝතැන්නක් වෙච්ච වෙන්න ගියපු මේ කන්දනේ දහස් ගාණක් මිනිස්සු බුදුහාමුදුරුවෝ ප්‍රමුඛ කරගෙන මේ පඩිපෙල් දෙක තුන නැගලා උඩට එනකොටම අත් දෙක එකට පුට්ටු වෙලා නළලට එනවද? ඒක ඉබේ වෙනවද නැත්නම් හිතලා වෙනවද? ඒක අපි දන්නේ නෑ. ඒක නිරායාසයෙන් සිද්ධ වෙනවා. මෙතන පඩිපෙළ නැගලා ධාතු මන්දිරයට උළුවස්සෙන් ඇතුල් වෙනකොට සමන් පිච්ච මල් සුවඳ එනකොට කවුද මතක් වෙන්නේ? බුදුහාමුදුරුවෝ, භාග්‍යවතුන් වහන්සේ. හිත නිමෙනවා. ලොකු කුඩා සෑම සියලු දෙනෙකුටම මිනිස්සු පන්සල් එන්නේ සැනසෙන්න. ඒ සැනසීම ලබා ගන්න පුළුවන් තැන. මේ සේරටම වඩා අද සතුටු වෙනවා නායක හාමුදුරුවන්ගේ අම්මයි තාත්තයි. ඒ සැනසීම ලැබෙන්න ලෝකයකට ඒ සැනසීම දායාද කරන්න පුණ්‍ය භූමියක් උන්වහන්සේ හැදුවා, නිර්මාණය කරා.. මිනිස්සුන්ගේ හිත්වලට ඇති වෙන්න ඕනේ. අර පල්ලැහැ මළුවෙන් වාහනේ දාලා සෙරෙප්පු ටික ගලවලා උඩට එනකොට ඕන. වෙනතුනේ නත්ති මේ සරණං අඤ්ඤං බුද්ධෝ මේ සරණං වරං. අපිට අපේ බුදුහාමුදුරුවන්ගෙන් තොර සරණක් නෑ. විශ්වාස කරන්න. නත්ති මේ සරණං අඤ්ඤං. ඔය ඇත්තෝ මේවා අහලා ඇති. ලක්ෂ වතාවකට වැඩියෙන් අහලා ඇති. නත්ති මේ සරණං අඤ්ඤං ධම්මෝ මේ සරණං වරං. පින්වතුනි, ධර්මයෙන් තොර සරණක් අපිට නෑ. නත්ති මේ සරණං අඤ්ඤං සංඝෝ මේ සරණං වරං. සංඝ රත්නයෙන් තොර සරණක් නෑ. මේ ත්‍රිවිධ රත්නය සිහිපත් වෙන එකම තැන මොකක්ද? පන්සල. දළදා හාමුදුරුවෝ වඳින්න යනකොට හේවිසි ශබ්ද පූජාව ඇහෙනකොට ඇතිවෙන හැඟීම මිනිස්සුන්ට නිකම්ම හැඟීම ඇති වෙනවා. මොකක්ද? අර බුදුහාමුදුරුවෝ ගාවට ආවා වගේ හැඟීම. පන්සලට එනකොට මේ මෙච්චරයි අපිට නිමෙන්න තියෙන්නේ. කියමු බලන්න. ඇයි මෙච්චර දහස් ගාණක් මිනිස්සු බණ අහන්න එන්නේ? කොහොමත් දැන් මේ දෙසැම්බර් මේ දවස් ටික ගත්තත් නායක හාමුදුරුවනේ මං ලක්ෂ 7කට වැඩියෙන් බණ කියලා දෙනවා. ඇයි මෙච්චර මිනිස්සුන්ට නිමෙන්න ඕනේ? මිනිස්සු පිච්චි පිච්චි ඉන්නේ. මිනිස්සුන්ට සැනසීමක් තියෙන්න ඕනේ. මේ සැනසීම තියෙන්නේ ධර්මයෙන් විතරයි කියන එක වයස් භේදයක් නැතුව ඔප්පු වුණා. මේ පුණ්‍ය භූමියේ තරුණයෝ කී දහහක් ඉන්නවද? මේ තරුණ මහත්තුරු සේරම ආවේ ඇයි? මතක තියාගන්න, පුංචි දරුවගේ ඉඳන් වයසක අම්මා තාත්තා දක්වාම හැම කෙනෙකුටම ධර්මයේ පහස අවශ්‍යයි. වෙන මොකටද ආවේ? හැම කෙනෙකුටම බුදුහාමුදුරුවන්ගේ කරුණාව අවශ්‍යයි. වෙන මොකේටද ආවේ? අපි නොකිව්වට ඕක තමයි යථාර්ථය. වෙන කිසිම අරමුණක් නෑ. ඒ නිසා මතක තියාගන්න, මනුස්සයෙක් විදිහට මේ සංසාරේ උත්පත්තිය ලැබපු මේ ආත්මය තුල කොච්චරවත් පින් කරලා ඇති නායක හාමුදුරුවෝ සිහිපත් කරපු විදිහට ජීවමාන බුදුහාමුදුරුවෝ වැඩ ඉන්නවා. අනික් පැත්තෙන් බුදුහාමුදුරුවන්ගේ ශ්‍රී පතුලේ පහස ලැබපු සමනල කන්ද කවදාවත් හිතුවද මේ දෙකටම මැදි වෙච්ච මේ පින්බිම තුල මෙහෙම බණ අහන්න හම්බෙයි කියලා. ඒ නිසා සියලු දෙනාම ප්‍රාර්ථනා කරන්න ඕනේ. මේ තමයි සංසාරේ හැරවුම. අද නෙල්ලිගල බණ අහන දවස. මේ තමයි සසර ගමනේ සුවිශේෂී දවස. නෙල්ලිගල බණ අහන දවස. සබ්බ පාපස්සාකරණං කුසලස්ස උපසම්පදා. ඔච්චරයි. මනුෂ්‍ය ආත්ම භාවයක් ලබන්නේ කල්ප ගාණක් සංසාරේ දුක් විඳලා. පින්නතුනේ මිනිස් වෙලා උපදින්නෙම බුදු වෙන්නත් කවුරු වෙලාද උපදින්න ඕන? මිනිස්සු වෙලා උපදින්න ඕන. මනුස්සයෙක් වෙලා උපදින්න ඕන. මේ මිනිස්සු වෙලා අපි ඉපදුනේ දුක් විඳින මේ ඝෝරතර සංසාරේ මේ යන ගමනේ චතුරාර්ය සත්‍ය අවබෝධ කරගන්න නේ.. ඉදම් මේ පුඤ්ඤ කම්මං ආසවක්ඛයා වහං හෝතු සබ්බ දුක්ඛා පමුජ්ජතු. මේ තමයි ප්‍රාර්ථනාව වෙන්න ඕන. පාරමිතා පුරන්න පුළුවන් පහසුම ලේසිම ආත්මය මොකක්? මනුෂ්‍යාත්මය. ඒ නිසා මේ ලැබපු මනුෂ්‍යාත්මයෙන් අද ප්‍රාර්ථනා කරමු, අද ඉඳන් පාරමිතා පුරන්න ධෛර්යය ලැබේවා, රහත් වෙලා නිවන් දකින්න. මේ පින් අද නෙල්ලිගල පුදබිමේ අහන දේශනාව සසරට හේතු වේවා. සාධුකාරයක් දීලා ප්‍රාර්ථනා කරන්න. පින්වතුනි, නිවන් දකින්න ප්‍රාර්ථනා කරන්න ඕනේ. විමුක්තිය ලබා ගන්නට අධිෂ්ඨාන කරන්න ඕනේ. මේ අම්මලාට තාත්තලාට කවදාවත් මේ ආත්ම භාවය තුල හිතිලා තියෙනවද? නේ මම දැන් නිවන් දකින්න පටන් ගන්න ඕන කියලා. කවදාවත් හිතිලා තියෙනවද මම මේ පාරමිතා පුරන්න පටන් ගන්න ඕන කියලා? පින්නතුනේ, අකුසල් නොකර ඉන්න පුළුවන් එකම ආත්මය මොකක්ද? මනුෂ්‍යාත්ම භාවය. ඕක දැන් හම්බෙලා තියෙනවනේ. ඇයි එහෙනම් නොකර ඉන්න බැරි? කුසල් විතරක් සිද්ධ කරන්න පුළුවන් ආත්මය මොකක්? කුසල් විතරක් කරන්න. ආයෙ මේ අවස්ථාව එන්නේ නෑ. මෙතන කිසි කෙනෙක් ඉන්නවද අවුරුදු 700-800ක් ජීවත් වෙන්න ආපු? මම අවුරුදු 60 70ක් නේ ඉන්නේ නේ. බණ කියනකොට මං මැරෙන්න පුළුවන්, අහනකොට ඔය ඇත්තෝ මැරෙන්න පුළුවන්. මේ එහෙම ජීවිතනේ. නේ මේ ඇටකටු ගොඩක් තියෙනවා. ඕකේ මස් ටිකක් තියෙනවනේ, ඒක වැක්කිරනවට හම වැටිලා තියෙනවා. මේ කරජකයක්, මේ මාංශකයක් නඩත්තු කරන්නේ. 90ක් රෝග, 90ක් ව්‍යාධි. නේ පණු කුල 80කට ගුහාවක් ශරීරයක් වෙච්ච මේ මස් ගොඩක් නඩත්තු කරන්න නෙමෙයිද හැම එකක්ම කරන්නේ. වෙන මොකේටද? ඒ නිසා මේ සියලු දෙනාම හොඳට මතක තියාගන්න. සංසාරේ පුදුම විදිහට පින් කරලා ඇති මේ වගේ අවස්ථාවක් ලබා ගන්න. ඒ නිසා කවදාවත් අද ඉඳන් එකදු අකුසලයක්වත් සිද්ධ කරගන්න එපා. මේ සංසාරෙම සැපවත් වෙන්න අද ඉඳන් පින්වතුනි නිවන් දකින්න යන ගමනේ පින් කුසල් විතරක් එක්කහු කරගන්න. සිතයි කයයි වචනයයි සංවර කරගෙන ඔය මේකේ මහ දෙයක් නෑනේ පින්වතුනි. පොඩි වැඩ ටිකක් තියෙන්නේ. කය කොහොම හරි සංවර කරගන්න. ඔට්ටු වෙන්න එපා එකපාරම හිත එක්ලස් කරගන්න. වචනය කොහොම හරි සංවර කරගන්න. ඔය බොහෝ පිරිස් ඉන්නවනේ නේ. වචනයයි කයයි සංවර කරගන්න නැතුව මොකද කරන්නේ? අර හදනව නේද අර නිකන් බුදු වෙන්න වාගේ. ඔය එක එක පාઠ භාවනා පාඨ මම මේ ගරහනවා එහෙම නෙමෙයි මෙව්වට. පාඨමාලා මට්ටමින් රහත් වෙන්න හදන්නේ. මතකද අර කොල්ලුපිටිය බුදු වෙන්න කියලා ගේ වික්කා කෝටි 5කට. බුදු බව ගන්න කෝටි 5කට වික්කනේ. මෙහෙ ඔය මෙහෙ පැතිවලත් තිබ්බනේ විවිධ රහත් කරන එක අම්මා කෙනෙක් නායක හාමුදුරුවනේ. මම මේ ඔය ඇත්තන් ඔය මිත්‍යාවෙන් මිදෙන්න කියනවා මිසක්කන් කිසි කෙනෙකුට ගරහන්න චේතනාවෙන් කියනව නෙමෙයි. සෝවාන් පාඨමාලාව එහෙම තිබ්බ නාඩගම් මේකේ. ඉවර වුණාට පස්සේ අර උගන්නපු කෙනාට අමතක් වෙලා මුන්ද සෝවාන් වෙලා ඉවරයි කියලා. ආයෙත් පටන් ගත්ත සෝවාන් එක. උන්දා කියලා නෑ දැන් මට සකෘදාගාමී වෙන්න ඕනේ මං ඒක කරලා තියෙන්නේ කියලා. ඊට පස්සේ අර ඩේලි එන එක මාක් කරපු ඩයිරිය ගෙනල්ලා පෙන්වලා දැන් හරි එහෙනම් සකෘදාගාමී පටන් ගමු කිව්වලු. එහෙම තිබ්බේ මේකේ. එහෙම තියෙනව ඕන තරම්. අර මං ඒකයි කියන්නේ. ඔය කයයි වචනයයි සංවර කරගමු. බුදුවරුනේ උගන්වන්නේ නේ. වාචාය සංවරෝ සාධු. වචනේ සංවරකම තියෙන්න ඕනේ. එහෙම බැරි වුණොත් අර දන්නවනේ අර කිරිහාමි සිල් ගන්න ගියේ. අන්තිම අර අමුඩේ විතරනේ ගහගෙන ගියේ. සේරම දාලානේ ගියේ. අවසානයේ මොකද වුනේ? අමුඩේ කන්ඩ මීයෙක් ආවා. මීයා එලවන්න බැලලියෙක් ගෙනාවා. ඊට පස්සේ බැලලිට කිරි දෙන්න වැස්සියෙක් ගෙනාවා. වැස්සි බලා ගන්න කොල්ලෙක් ගෙනාවා. කොල්ලා බිරිඳක් ගෙනාවා. දෙන්න ළමයි හැදුවා. අන්තිමේට ආපහු අමුඩේ ගලවලා ගෙදර ගියා. ඇයි? කය වචනය සංවර කරගන්න බැරි වුණාම කවදාවත් ජීවිතේ අප්පිරියා වෙලා භාවනා කරන්න යන්න එපා. සම්පූර්ණ අනාථ වෙනවා. ජීවිතේ කලකිරිලා කලකිරුණාම භාවනා කරන්න පුළුවන්ද? දැන් සමහරු කියනවා නේද ඔය කේන්ති ගියපුවම මෛත්‍රී වඩන්න කියලා. මෙතන ඉන්න කාටද පුළුවන් කේන්ති ගියපුවම මෛත්‍රී වඩන්න? කුණු හarp කියන මිසක් වෙන මොනවාද මතක් වෙන්නේ? ඉස්ම යන්න යකුණ ගපුවාම කාටවත් සියලු සත්වයෝ සුවපත් වේවා කියලා මතක් වෙනවද? පින්වතුනි මේ නිවන් මඟ අහුරන නේ අර පංච නීවරණ ධර්මවල උගන්වන්නේ කාමච්ඡන්ද ඊළඟට ව්‍යාපාද. ව්‍යාපාදේ නඩත්තු කරන්නේ මොකෙන්ද? ද්වේෂයෙන්. බුදුහාමුදුරුවෝ දේශනා කරපු ප්‍රධාන අකුසල මුල් අතර එකක් මොකක්ද? ද්වේෂය. පුරුදු වෙන්න. ඔය කය වචනය ඉස්සරළම පරිස්සම් කරගන්න. එහෙම නැත්තම් අපිට එන තරහේ හැටියට වෙන්නෙම අකුසල් කය වචනය අසංවරකම හින්දා. ඔය පොඩි උදාහරණයක් ඕනනම් දැම්ම කියන්න. ඔය බලන්නත් පුළුවන් ඕන. දැන් ණය කහන්න 10 දෙනෙක් විතර ඇවිල්ලා ඉස්සරහෙන් හිට ගන්න ඕනේ. කොටන්න ලෑස්ති වෙනවනේ පිටිපස්සේ ඉඳන්. නෑ කියලාද කියන්නේ? මොකක්ද මේ වෙන්නේ? සංවර කරගන්නම බැරි මොකක්ද? කයයි වචනයයි. කාගෙන ඉඳි හිතට එන ඒවා. අවසානයේ සංවර කරගන්න බැරි වුණාම මොකද වෙන්නේ? ඔය පුරුදු වෙන්න ජීවිතේ මනුෂ්‍ය ආත්ම භාවයක් ලැබපුවාම කය වචනය වස් සංවර කරගන්න. කයයි වචනයයි සංවර කරගන්න. අපහසු නම් කොට හොඳ විසඳුමක් තියෙනවා. කය වචනය සීල සම්පන්න කරගන්න, කායේන වාචාය සංවර, කය වචනය සංවර කරගන්න එකමනේ සීලය. මං කියන්නේ මේ කරන එක අපහසු නම්. දැන් ඔය මේ අම්මලාට තාත්තලාට දවසට කුණුහරුප කීයක් විතර කියවෙනවද? කී ගමනක් දවසට තෝතෝ කියලා කියනවද? පුරුදු වෙන්න. මෙහෙම හික්මීමක් ඇති කරගන්න බැරි නම් එකම එක යෝජනාවක් කරන්නම්, හෙට ඉඳන් පටන් ගන්න. බුද්ධ වත කරන්න. 7යි හෙට ඉර පායනවා. එලෙසමයි පින්වතුනි, කවදාවත් ජීවිතේ වරදින්නේ නෑ. බුද්ධ වත කරන මිනිස්සුන්ට මෙව මේ තරුණ මහත්තුරු හොඳට අහගන්න ඕන හොඳේ. ඔය කොල්ලොන්ගේ සාක්කු වල දැන් බැලුවත් ඇති දුම් කොළ පළුවක් හරි. නෑ තියෙනවනේ. හකු පුරවගෙන නැත්තේ අර දුම් කොළ කුඩු වලින්. ඔය නුවර කොහොමද දන්නේ නෑ, බොහෝ පැතිවල තරුණයෝ එහෙමනේ. මේ පොඩි උන් පෙති බොනවා. එතකොට මේ තරුණ මහත්තුරු අපේ තාත්තලා අපේ අම්මලා මං මේ කියන ටික හෙට ඉඳන් කරන්න. ණය ගහන්න මං අර කූරගල ධර්ම දේශනාව කරලා යනකොට පාන්දර 1ට විතර තරුණයෙක් කෝල් එකක් ගන්නවා. අරගෙන කියනවා පහන තියෙන තැන බුදු පිළිමේ. ඔහොමම හිතා ගන්නකෝ. මම කියනවට ගිහිල්ලා බුදු පිළිමේට ඔහොම ඇඟිල්ලෙන් අදින්නකෝ.. මොකද දඩ දූවිලි තට්ටුවක් ඇඟිල්ලට එනවා. නෑ නිකන් මම කියනවට අද ගිහින් ඕක කරන්නකෝ. පහන තියෙන තැන ඔහොම ගිහිල්ලා අත ගන්නකෝ. ජරා ගොඩනේ. මේ මහ දේවල් නෙමෙයි හොඳ. මං රුපියල් 50ක්වත් වියදම් මං කියන්නේ නෑ නෙල්ලිගල පින් කැටේට රුපියල් 5ක්වත් දාන්න කියලා. නායක හාරොන්ට පින් සිද්ධ වෙන්න උන්වහන්සේ මොකද්ද කිව්වේ? අර නුවර මගේ මිනිස්සුන්ට බණක් අස්සන්න ඕනේ. මේ හරි පොඩි දේවල්. කූරගල ගිහින් එනකොට තරුණයා කියනවා අහලා ඇවිල්ලා ගෙදර ඉන්න බැරි වුණාලු. නැගිට්ටලු. ගත්තලු බුදු පිළිම ඇල්ලුවලු ටැප් එකට. ඒ අර කොල්ලට ආපු හැඟීමනේ. අර මගේ බුදුහාමුදුරුවෝ. කොල්ලා ගිහිල්ලා බුදු පිළිමේ අත ගාලා බලලා දූවිලි නින්ද ගියේ නෑලු. සුද්ධ කෙරුවලු සම්පූර්ණයෙන්ම තථාගතයන් වහන්සේට පහන තියෙන ආසනය. කියනවා එලන්න මොකවත් නෑ, පත්තර පිටුවක් කෙළුවලු අලුතෙන්ම. මේක නෙමේද වෙන්න ඕනේ. වැට උඩට ගණ්ඩයි අමාරු. එල්ලි වෙනකන් ඇහැරලා හිටියලු. මොකේටද? පැන් වීදුරුව පූජා කරගන්න. එල්ලි වෙනකන් ඇහැරලා හිටියලු. ඒකයි මං ඔය කියන්නේ. තරුණ මහත්තුරු තරුණයෝ බණ අහන්න ගත්තාම ඒක ටිකක් අර ඕවර්ඩෝස් වගේ. මේක තරුණයන්ට තරම් දැනෙන පිරිසක්, ග්‍රහණය කරගන්න පිරිසක්. වෙන කොහෙද? අද ගෙදර යන්න. පින්වතුනි, මේ අපේ බුදුහාමුදුරුවෝ මේ ලෝකේ එකම වෙලාවට එකම විදිහට රත්තරන් පාත්‍රවල රත්තරන් නෙළුම් මල් උඩ ඒ නායක හාරෝ අද කියනවා හාල් කිලෝ 100 ගාණක් දවසට උන්වහන්සේගේ ආයතනවල හදනවා මොකේටද? බුදුහාමුදුරුවන්ට. මම මේක කියන්නම් නායක අහන්නේ මේ විශ්වවිද්‍යාලේ ඉගෙන ගන්න කාලේ, ඒ කාලේ දඩබ්බර අවදියනේ අපි. ඔය අපි හරියට බලනවා නෙල්ලිගල නායක හාමුදුරුවෝ බුද්ධ වත කරන විදිය. ඒ අර බලන්නකො මං එදා හිතපු එක මට අද මෙතන කියාගන්න කවදාවත් මං හිතුවේ නෑනේ. ඒ කියන්නේ කියන්නේ හිතන දේ වෙන්නේ නෑ, මතක තියාගන්න ඕනේ, වෙන දේ හිතා ගන්නත් බෑ. දැන් අවුරුදු 3ක් ඇති. නායක හාරෝ කරන බුද්ධ වත දිහා බලලා ඒ මං තුන් හිතකින්වත් හිතුවේ නෑ නායක හාරෝ ළඟ තියාගෙන මේක මේ මළුවේ බණ කියනකොට කියන්න හම්බේ කියලා. ඒ බුද්ධ වත. උන්වහන්සේ ගාව ඉන්න සේවක මහත්තුරුන්ගෙන් කාර්ය මණ්ඩලයෙන් වැඩිම පිරිසක් යොදවලා තියෙන්නේ මොකේද? බුදුහාමුදුරුවන්ට. භාග්‍යවතුන් වහන්සේට. මල් පැලේ ඉඳන් හදන්නේ. මං පොඩි යෝජනාවක් කරනවා. මේ තරුණ මහත්තුරුන්ට, අම්මලාට, තාත්තලාට, දරුවන්ට අපි හෙට ඉඳන්වත් ගෙදර සමන් පිච්ච පඳුරක් හිටවමු. කාටද? බුදුහාමුදුරුවන්ට. හැදෙන පිපෙන මල් කැකුලක් ගානේ මේ දරුවන්ට කාවද මතක් වෙන්නේ? කඩලා බුදුහාමුදුරුවෝ ඉස්සරහින් නොතිබ්බත් අර බුදුහාමුදුරුවන්ටනේ කියලා මතක් වෙයි. සැකයි නම් මම කියනවට කරන්නකෝ. සැකයි නම් මේ ලෝකෙ මේ විදිහට පූජාවක් ලබන නේ කොච්චර දොස් පරොස් කියනවද නේ නායක හරනේ? කිරිබත් මෙච්චරයි පහන් මොකටද කියලා අහනවනේ. මං ඒ උදවියට කියන්නේ බුදුහාමුදුරුවොත් එක්ක සමාලෝචනය කරන්න අපි කවුද? රුවන්වැලි සෑය නායක හාරෝ කියනවා කිරිබත් ට්‍රැක්ටර් 5කට වැඩියෙන් විසිකනවලු. පහන් දැන් යන් ගැටමෙට බලන්න. අර ඉවුරු කැටේ දැන් නම් හෝදගෙන ගිහිල්ලා ඇති. වැඩිපුරම මොනවද තියෙන්නේ? පහන්. කවුරු වෙනුවෙන්ද? එක පන්සලක හාමුදුරු කෙනෙක් සල්ලි දීලා රුවන්වැලි සෑය යවුවද? ගිහින් පුදලා එන්න කියලා නෑ. මේ පින්වතුන්ගේ අම්මලාගේ තාත්තලාගේ හිත්වලට දැනිච්ච විදිහ, ඒ අපේ බුදු හාමුදුරුවන්ගේ ලැබීම අසංකේය වූ කල්ප ලක්ෂ 4ක් සංසාරේ බෝධිසත්වයෝ මොකද්ද කරේ? අසංකේය වූ කල්ප ලක්ෂ 4ක් දන් දීපු එක කරේ. ඒ වගේ උත්තමයෙකුට ලැබෙන විදිහ මේ කොහෙවත් නැති මිනිස්සුන්ට පුළුවන් ද පින්වතුනි? මේ ඒක මම මෙහෙම කියන එකත් ගැලපෙන්නේ නෑ. අපේ ඒ තමා අපේ බුදුහාමුදුරුවෝ භාග්‍යවතුන් වහන්සේ. ඒ වගේ උත්තරීතර ශාස්තෘවරයාණන් වහන්සේ නමකගේ ශ්‍රාවකයෝ අපි මේ පින්වතුන්. වෙන කොහෙද ඔහොම ශාස්තෘවරයන් වහන්සේ නමක් ඉන්නේ? ඔහොම ලැබෙන, ඔහොම පුදන අවුරුදු 2600ක් කිට්ටු කරලත් පරිනිර්වාණයෙන් මේක බොරුවක්ද? බොරුව මෙච්චර පවතිනවද? මේක මං කිව්වේ හෙට ඉර පායනවා සත්තයි. බුද්ධ වත කරන මිනිස්සුන්ට වරදින්නේ නෑ. එහෙම වැරදුනා නම් මේක මෙහෙම පවතින්නෙත් නෑ පින්වතුනි. ඒ නිසා මතක තියාගන්න අපි දළදා හාමුදුරුවන්ට ඒ රාජ නියමයන්ගෙන් කවුද පින්වතුනි ඔහොම පිදුම් ලබන්නේ? කාටද ඔහොම ලැබෙන්නේ? ඒ අපේ බුදුහාමුදුරුවෝ. මේ සංසාරේ ඇස් දෙක දන් දීපු උත්තමයා. අතපය හතර කපන කොටත් මේ ශාන්තිවාදී ජාතකේ බුදු වෙන්න පාරමිතා පුරන අවදියෙත් කල්ප ගානක් දුක් විඳේ. මේ අර රජ්ජුරුවෝ ඇවිල්ලා පපුව තලනකොට කන් දෙක කපනකොට අතපය සිඳිනකොට මොකද්ද කිව්වේ? මම ශාන්තිවාදී වෙමි. ලෙයින් මසින් ජාතක කරපු දරුවෝ දන් දුන්නේ. නේ ඒවට කොච්චර කතන්දර කියනවද මිනිස්සු? රම්‍ය සුරම්‍ය සුබ මාලිගා ත්‍රිත්වයක් තියෙනකොට එදා දීපංකර පාදමූලේ සුමේධ බෝසත් අවදියේ සසර ගමන කෙලවර කරන්න තියෙනකොට අපි වෙනුවෙන් කවුද? අපේ බුදුහාමුදුරුවෝ. එහෙම උත්තමයෙක්ට මේ ලෝකෙ පුද්ගලික වශයෙන් දන් දීලා ඉහළම ආනිසංස ලබන්න පුළුවන් උත්තමයා කවුද? බුදුහාමුදුරුවෝ. ඔය මං මේක මගේ පළවෙනි රූපවාහිනී වැඩසටහනෙන් නායක හාමුදුරුවනේ මම කියන්නේ බුද්ධ වත කරන්න පුරුදු වෙන්න. ඔය එක තරුණයෙක් කියනවා. සමහර තරුණ මහත්තුරු ඉන්නව නේද? ඔය මත්ද්‍රව්‍ය වලට ඇබ්බැහි වුණාම ටිකක් මේක පාලනය වෙන්න අමාරු. මෙව්වත් හරියනවා පින්නතුනි. අය අමුතුවෙන් පුනරුත්ථාපනයක් ඕනේ නෑ. අද ගෙදර යන්න. භාග්‍යවතුන් වහන්සේ වැඩ ඉන්න තැන හොඳට පිරිසිදු කරන්න. පේනවනේ නායක කරන විදිය. සත්කාර කරන විදිය. මං කියන්නේ අර කූරගල ගිහින් එනකොට තරුණයා ටැප් එකට අල්ලලා නායක හන්නේ පත්තර පිටුවක් එලවලු. ඇයි? කොල්ලට ඒ වෙලාවෙ එච්චරයි කරගන්න පුළුවන්. උදේ නැගිටපු ගමන් වතුර වීදුරුවක් ටැප් එකෙන් අරන් බුදුහාමුදුරුවන්ට පූජා කරාලු. සමහරට ගෙදර කට්ටිය වතුර බොන එකක්ම වෙන්න. මේ වැටට තරුණයෝ දැන් ඇවිල්ලා තියෙනවා. තරුණ මහත්තුරු බුදුහාමුදුරුවෝ ගැන පුදුම හැඟීමකින් කටයුතු කරනවා. හෙට උදේ ඉඳන් පටන් ගන්න සති 3ක් විතර කරන්න පින්නතුනේ කුණු හරපයක්වත් ඔය කටින් ආයේ කියවෙන්නේ නෑ.. කවදාවත් වෛරී සිතුවිල්ලක් එන්නේ නෑ. මං සිය දහස් වතාවක් මේවා කියලා ඇති. විශේෂයි මට බුද්ධවත ගැන හැඟීම ඇති තැන ආපු මේ නායක හාමුදුරුවෝ ළඟ තියාගෙන මේක කියන එක. මං නායක හාමුදුරුවෝ පුද්ගලිකවත් කිව්වේ ඒකයි. ඒ පණිවිඩය නායක හාමුදුරුවෝ ඉතින් තවත් සතුටු වෙන්න පුළුවන්. ඒ පණිවිඩය මං ලෝකෙටම මෙච්චර කාලයක් දුන්නේ නායක හාමුදුරුවෝ දිහා බලලා. ඒ ඉතින් බලනවනේ නායක හාමුදුරුවන්ට පුදුම විදිහට ලැබෙනවනේ. ඒ නායක හාමුදුරුවන්ටත් නෙමේ සම්බුද්ධ ශාසනයට මේ ගොඩනගන විහාර කර්මාන්ත මෙතන හදලා තිබ්බේ නැත්නම් අද කොහෙද බණ අහන්නේ? මෙතන හදලා තිබ්බේ නැත්නම් මෙතැන් බැබලෙන්නේ ඇයි? බුද්ධවත කරන හින්දා. මතක තියාගන්න. බුද්ධවත කරන මිනිස්සුන්ට කවදාවත් වරදින්න දෙන්නේ නෑ. මං හිතන්නේ අපේ පල්ලේගම නායක හාමුදුරුවොත් මේ කටයුත්ත නේ ඒක හොඳටම කරනවා. මට මතකයි මං දිල්ලි ඉන්නකොට නායක හාමුදුරුවෝ මට කියලා දෙනවා. මං හිතන්නේ නායක හාමුදුරුවෝ මේක අත්දැකීමෙන්ම දන්නවා. බුදුහාමුදුරුවෝ. ඒ නිසා අපේ තාත්තලා පුළුවන් නම් අද ගිහිල්ලා හෙට උදේ නැගිටලා මහ වැඩක් නෑ. අර ගෙදර කැබිනට් එකේ හරි මොකේ හරි ඇති ඔය පොඩි කෝප්ප තියෙනවනේ. ඔය කෝප්පයක් ගන්න. නේ ඔකට වතුර ටිකක් දාන්න. දාලා පැන් වීදුරුව අතට අරගෙන මම කියනවට කරන්නකො හෙට ඉඳන් හොඳේ. පොලිසියේ ඉඳන් කමක් නෑ කෙරිය හැක ඔය කරන්න. ඔය මේ අත් පිටම පින්නතුනි ප්‍රතිඵල තියෙනවා. ඒකයි මේ කියන්නේ. අර පැන් උදේ පාන්දර පැන් වීදුරුව අතට අරගෙන අර මගේ බුදුහාමුදුරුවන්ට පූජා කරලා අත් දෙක නළලට ගන්නකොට ඇතිවෙන හැඟීම උදේ පාන්දර. අය ගාථා කියන්න ඕනද? තාත්තලා ගාථා දන්නේ නෑනේ. ඕනේ. කොල්ලෝ ගාථා දන්නේ ඕනේ. බුදුහාමුදුරුවන්ට උදේ පැන් ටික තියලා වඳින්න හොඳටම ඇති. මේක මම කියනවට සති 3ක් කරන්න. අද්දුටුවයි ප්‍රත්‍යක්ෂයි. ඔය ගෙවල් වල තියෙනව නේද ආරෝපරා තියෙනවනේ සේරම නැති වෙලා යනවා. ගෙවල් වල උයනවනේ උදේට. සම්බෝලයි බතුයි හරි කමක් නෑ. පැහෙන හොද්දෙන් හරි කමක් නෑ. අර පාත්‍රා නෑනේ නෑ ඒක හරන ඉතින් ගෙවල් වල නේ. පීරිසියක් ගන්න. ඔකට බත් හැඳි භාගයක් දාන්න. අර බැරිද අර උයපු මොකෙන් හරි මාළු පිණි ටිකක් තියලා. අපේ අම්මලා ඕක දෙන්න ඕනේ කාටද? ඕක තාත්තට දෙන්න. කවුද ගෙදර පැන් එක තියන්න ඕනේ? දරුවෝ. අර දානෙ පීරිසි අරගෙන බුදුහාමුදුරුවන්ට පූජා කරලා වැඳලා වැඩට යන්න. ඕකට පැය කීයක් යනවද? විනාඩි 2ක් යන්නේ නෑනේ. දවල්ට ඕනේ නෑ. ඇයි? දවල්ට යන්නේ නෑනේ අපේ ගෙවල් වල ඔය උදේට උයපුවම එහා මෙහා කරලා කන්න. ඒ හින්දා දවල්ට ඕනේ නෑ. දවල් ඉතින් ගෙවල් වල නෑනේ. අම්මලා වැට්ට යනවනේ. මං මේක කිව්වට පස්සේ දවල්ට ඕනේ නෑ කියලා ණය කන්නේ කොළඹ ඉස්කෝලේ එක දරුවෝ. මේ පන්ති ඇරිලා එනකොට දවල් සේරම ණය කන්නේ බීම බෝතලයක් ගෙනාවලු. ඇයි ඒ? අම්මලා එන්නේ හවසනේ. එතකන් බීම වීදුරුවක් බුදුහාමුදුරුවන්ට පූජා කරන්න. ගිලන්පසට එක සිගරට් එකයි. නේ බීම බෝතලයක් ගත්ත හැකි රුපියල් 200කට විතර. පොඩි ප්‍රශ්නයක් අහන්නද? බැරිකමද නොකරනකමද? අය මේකේ ගැඹුරක් තියෙනවද? තේරුම් ගන්න බැරි තැනක් තියෙනවද? මේක හෙට ඉඳන් කරන්න. අර උසස් පෙළ පන්තියේ දරුවෝ නේ අර බීම වීදුරුවක් පූජා කරනවලු බුදුහාමුදුරුවන්ට. ඇයි? දවල්ට දානේ තියන්න බැරි වුණා කියලා. පින්වතුනි සබ්බ රතින් ධම්ම රතින් ජිනාති.. මේ ලෝකේ සියලු රතියන්ට එහා ගියපු ශ්‍රේෂ්ඨම රතිය මොකද්ද? ධර්ම රතිය. පේනවද ධර්ම රතිය තරුණයන්ට දැනිලා තියෙන විදිය? කොල්ලට හිතිලා දවල් දානෙ තියන්න බැරි වෙච්ච හින්දා බීම ටිකක් තියන්න බුදුහාමුදුරුවන්ට. අය මේ බණ තේරෙන්න ඕනද? අපි හින්දි සින්දු අහන්නේ තේරිලාද? අනේ දැන් හින්දි සින්දුවක් දැම්මත් ඇඟිලි වදිනවනේ පොළොවේ හරි අනික් අතේ හරි නේ. වදින්නේ නැද්ද? වදිනවා. ඒ රතියට එහා ගියපු මේ ධර්ම රතිය වැදුනහම දැනුනහම ඇබ්බැහි වුණාම පින්නතුනි ආයෙ එක් රතියක්වත් ඉස්මතු වෙන මේ බුදුවරු දේශනා කරන්නේ. උන්වහන්සේලා නිකලෙස් නිකලෙස් ශ්‍රී මුඛයෙන් දේශිත භාෂිතය තුල. එනිසා ධර්ම රතිය හරි ශ්‍රේෂ්ඨයි. ඔය ළඟට හැන්දෑවේ අම්මයි තාත්තයි දරුවෝයි. මං හිතන්නේ නෑ ඉතින් ඔය ඇත්තන්ට මේව කරන්න පුළුවන් වෙයි කියලා. මොකද මේ ඉතින් ජීවිතේ යන පළවෙනි බණේ. අම්මයි තාත්තයි දරුවෝයි හැන්දෑවේ ගෙදර බුදුන් වඳින්න. නිකන් මම කියනවට සති 3ක් විතර වඳින්නකො බලන්න. කවුරු කවුරුද? නෑ කන්න දැන් අපි වෙලාවට කෙරුවට ගෙවල් වල මේව වෙලාවට කරන්න බෑනේ. රෑ 10ට හරි කමක් නෑ. අපූර්වට ඔය සමහර අම්මලා ඉන්නවා. වැඩ ඇරිලා ආපු ගමන් මොකක් හරි ඇඳගෙන කොණ්ඩේ කඩාගෙන වතුර පිහදලා කොණ්ඩේ සමහරට තුවායත් ගැට ගහගෙන පරක්කු වෙනවලු පහන තියන්න කියලා ගිනි කූර පත්තු කරලා ළමයින්ට බැන බැන උයන්න යනවා. එහෙම කරන්න ඕනේ නෑනේ මෙව්වා. අර මොකටද? තිබ්බා කියන්න කෙරුවා කියන්න නෙමෙයි. අම්මයි තාත්තයි දරුවයි එක්කහු වෙන්න. ගෙදර එකට බුදුන් වඳින්න. අය ගෙවල් වල ප්‍රශ්න තියෙයි කියලා හිතනවද? කවදාවත් ගෙදරක කිසි කෙනෙක් තෝ කියලාවත් කියන්නේ නෑ අය. එහෙම කියයි කියලා සැකයක් තියෙනවනම් සති 3ක් විතර මේක කරලා බලන්න. ඔය මේවට ගරහන උදවි ඉන්නවනේ, මං ඕන්නම් ඒ උදවියටත් කියන්නේ සති 3ක් විතර කරලා බලන්නකො නිකම්ම හැදෙනවා. බුද්ධ වත කරන මිනිස්සු හීලෑ වෙනවා. දමනය වෙනවා. ඉතින් නාලා ගිරිලා ආලව කළ අඟුලිමාලලා කවුරු ඉස්සරහද දමනය වුනේ? බුදුහාමුදුරුවෝ ඉස්සරහ. එනිසා ඔය අපි වගේ අකුසල් සිද්ධ වෙන උදවිය දමනය වෙනවද කියන එක අහන්න දෙයක්ද? තරුණ ඔය සමහර තරුණයෝ ඉන්නව නේද? ඔය අතබූත නැතුව ඉන්නවනේ. ඒ කියන්නේ මොකද්ද කරන්නේ? ණය ගහන්නේ අවුරුදු 24යි තාම කන්නේ ගෙදරින් ඒ වුණාට. අවුරුදු 27යි 28යි අඳින්න කලිසම් තුනක් නෑනේ තමන්ගේ සල්ලි වලින් ගත්තා කියලා. දැන් ඔය තරුණ මහත්තුරු ඔහොම ඉන්න ගමන් කල්පනා කරන්න ඕනේ හොඳේ. සමහර කොල්ලෝ ඉන්නවා නේ අවුරුදු 30ට කිට්ටුයි. ණය ගන්න අර පල්ලෙහා කඩවල් වල තියෙන අදත් අරන් යනකොට අර 150 මාලය. ඕව නෙල්ලගෙන ඉන්නේ. මේ බ්‍රේස්ලට් එකක්. දැන් කිය හාමුදුරුවන්ට සල්ලි තිබ්බට අපිට කොහෙද සල්ලි කියලා. මං කියන්නේ ඔය බීපු සිගරට් කන්දේ සල්ලි එක්කහු කරුවා නම්. අවුරුදු 10ක් 12ක් මොකද කරලා තියෙන්නේ? ප්‍රධානම කාරණේ කරන්න ඕන මොකද්ද කියලාවත් අදහසක් තිබිලා නෑ. මං කියන්න එහෙම අපේ දරුවන්ට ඔය බොහෝ දරුවෝ ඇබ්බැහි වෙලා ඉන්නවනේ වීඩියෝ ගේම් ගහන්න. මේක හරි පිළිකාව. කොල්ල බුදියන්නේ ගෙවල් වල පාන්දර 2ට 3ට විතර. මොකද කරන්නේ එතක? අර ලූණු කපන එව්වා යකඩ තල්ලන එව්වා බල බල ඉන්නවා. නේ තල්ලු කරන එක නේ කරන්නේ. නැගිටින්නේ උදේ 10ට 11ට විතර. කොහෙන් මුදුමාල ගන්නද? ඒ හින්දා ඔය නෙල්ලිගලින්ම ප්‍රාර්ථනා කරලා යන්න ඔය මුස්පේන්තු ජීවිතය අත් මිදේවා කියලා. නෙල්ලිගලින්ම අධිෂ්ඨාන කරලා යන්න.. තරුණයෙක් වුණාම හොඳ පෞරුෂයක් තියෙන්න ඕන. හොඳ අභිමානයක් තියෙන්න ඕන. පෞරුෂයයි අභිමානයයි දෙකම හැදෙනවා බුද්ධ වත කරන්ට. අර දැක්කනේ නේ නායක ගම් වතුර ආපු වෙලාවේ මං දැක්ක මේකටත් මට කියලා තිබ්බ ඔය එක එක එව්වා. අර සුනාමි ආපු වෙලාවේ කොන්ක්‍රීට් බිල්ඩින් ගොඩනැගිලි ගලවගෙන ගියේ නැද්ද? ගාල්ලේ බුදු පිළිමේ කී දෙනෙක් එල්ලිලා හිටියද? මේ මහ ව්‍යසනයේ මේ ආපදාවේ අපි ඕන තරම් දැක්ක තින්ත පතුරක්වත් ගැලවෙච්ච නැති බුදු පිළිම තිබ්බා. රේල් පීලි එල් අකුරට ඇඹරුන් නැද්ද? බුදු පිළිම වහන්සේලා තිබ්බ පින්වතුනි, හෙල්ලිලාවත් නැතුව. මේක කියනකොට කියනවා බුදු පිළිම ඉතුරු වෙලා වැඩක් තියනවද මිනිස්සු මැරිලා කියලා. මේ මෝඩ මිනිස්සුන්ට තේරෙන්නේ නෑනේ බුදුහාමුදුරුවෝ කියන්නේ කවුද කියලා. මේ ස්වභාව ධර්මය ගරු කරන්නේ. කවදාවත් දළදා කරඬුව වඩම්මන ඇතෙක්වත් කුලප්පු වෙලා තියෙනවද නෑනේ. සත්තුත් හික්මෙනවා. හරි අපූර්වට සත්තු මේ අපේ මේ බුදුහාමුදුරුවෝ කියන එක දන්නේ නෑනේ. අපි කවුද චෝදනා කරන උදවිය කවුද බුදුහාමුදුරුවෝ කවුද පින්වතුනි? ඒ නිසා මතක තියාගන්න ඒ අපේ බුදුහාමුදුරුවෝ. අපි මේ සත්කාර කරන්නේ කාටද? බුදුහාමුදුරුවන්ට. ඔය බුදුහාමුදුරුවන්ගෙන් අහනවනේ භික්ෂුන් වහන්සේලා, බුදුහාමුදුරුවනේ ඇයි ඔච්චරටම ඔබ වහන්සේට ඇයි අර බිම්බිසාර රජ්ජුරුව මග දෙපස සුදු වැලි ඉහලා දැන් මෙතෙන්ට ධාතු කරඬුව වැඩැම්මුවොත් එහෙම නැගිටිනවද නැගිට්ට වෙනවද? නැගිට්ට වෙනවනේ. අදටත් නේ පින්වතුනි සුදු වැලි ඉහිනවා, මුතු කුඩ අල්ලනවා, සුදු පැන් සුවඳ පැන් ඉහිනවා. භික්ෂුන් වහන්සේලා අහනවා බුදුහාමුදුරුවනේ මෙච්චර ඇයි මේ? උන්වහන්සේ දේශනා කරනවා පෙරුම් පුරන අවදී සංක සිටුවරයා පුතා කවුද? සුසීම. සංක අපේ බෝධිසත්වයෝ පුතා සුසීම. සුසීම මහණ වෙන්න යන්න අහනවා. දෙන්නේ නෑ. ඊට පස්සේ සංක සිටුවරයාට එකම පුතා බෝධිසත්ව හොරෙන් ගිහිල්ලා පැවිදි වෙනවා. පින්වතුනි මේ වෙලාව තිබ්බට දැන් පැයක් ඉවර වෙන්න. එහෙමයි නෑ කරන්න. සූස් ගන්න එපා ඉතින් වෙලාව යනවා. ඔය ඊට පස්සේ පසේ බුදු කෙනෙක් වෙනවා සුසීම. පිරිනිවන් පානවා. මිනිස්සු ධාතු තැන්පත් කරලා චෛත්‍යයකුත් හදනවා. තාත්තා සංඝ බෝධිසත්වයෝ හොයාගෙන යනවා. මිනිස්සුන්ගෙන් අහනවා මේ සුසීම කියලා කෙනෙක් දැක්කද? කියනවා සුසීම කියලා කෙනෙක් නම් දැක්කේ නෑ. සුසීම කියලා පසේ බුදු කෙනෙක් හිටියා. ආන් අපි චෛත්‍යයකුත් හදලා ඉවරයි. මේ තාත්තලාගෙන් පොඩි ප්‍රශ්නයක් අහන්නද? කවද්ද අන්තිමට ගිහිල්ලා දරුවොත් එක්ක චෛත්‍ය මළුවක්වත් ඇමදුවේ? කවද්ද අන්තිමට ගිහිල්ලා? නේ මං ඕන තරම් දැකලා තියෙනවා නායකහාරෝ සෑය වන්දනා කරන හැටි. ඒ හිතේ ඇතිවන ගෞරවය මගේ බුදුහාමුදුරුවෝ කියන හැඟීමනේ. මේවා එකට එකක් ගැලපෙනවා නායකහරනේ. ඒ නිසා නායකහරන්ට ගොඩක් පිං ඒ ආදර්ශය ලෝකෙටම දුන්නට. අඬ අඬා යනෝ කවුද? සංක බෝධිසත්වයෝ. පුතා පසේ බුදු කෙනෙක් වෙලා පිරිනිවන් පාලා පුතාගේ ධාතුන් වහන්සේලා තැන්පත් චෛත්‍ය පිරිසිදු කරන්නට. චෛත්‍ය රාජානන් වහන්සේගේ මළුවේ තිබ්බ වල් පැලෑටි ගලවනවා. ඔය ගම්වල සමහර චෛත්‍ය තියෙනවා නායක හරනේ. මේ කොල්ලෝ ගම්වල ඕන තරම් ඉන්නවා. මේ තරුණ මහත්තුරු එක්ක වෙන්න. හාමුදුරුවෝ ගාව ගන්න එපා ඔයාට. ඒ කියන්නේ හාමුදුරුවෝ ආවාසයේ වැඩ ඉඳි. මේ ගිහිල්ලා මේ සම්බුද්ධ ශාසනය වෙනුවෙන් මගේ බුදු හාමුදුරුවන්ගේ වත කරන්නේ. මේ බුදුවරු දේශනා කරන්නේ. මහණෙනි මම ගිහිල්ලා වල් පැලෑටි ගැලෙව්වා. සුදු වැලි ඉස්සා. පැන් කෙණ්ඩියක් පූජා කරා. තවත් පූජා කරන්න දෙයක් තිබ්බ බැලුවේ නෑ. කරේ තිබ්බ සලුව පූජා කරා. ඔච්චරයි. පිරිනිවන් පාලා අවුරුදු 2600ක් කිට්ටු වෙන්නත් එනකොට මොකක්ද මේ ලැබීම? නායකයන්නේ නායකහරෝ එන්න මං කිව්වේ හැම එකක්ම නායකහරෝ සම්බන්ධ වෙනවා මේ. මේ ධාතු වන්දනාව පටන් ගත්තේ ලෝකෙටම පෙන්නලා. මේ අර කරඬු ඇතුලේ වැඩ හිටපු ධාතුන් වහන්සේලා එළියට අරගෙන පූජා කරන්න. ධාතුන් වහන්සේලා වන්දනාවටම මල් ටික හදන්න. නේ. නායකහරෝ පඩි දීලානේ මල් කඩන්නේ මල් හදන්නේ. කවුරු වෙනුවෙන්? බුදුහාමුදුරුවෝ වෙනුවෙන්. ඉතින් ඔය නේ නායකහරුන්ගේ තේජස නේ නායකහරුන්ගේ ඒක පේනවනේ නායකත්වය, ඒ අභිමානය. ඒක ඉතින් අරුමයක් නෙමෙයි. පරිවාර සම්පත්තිය බුදුහාමුදුරුවන්ගෙන් භික්ෂුන් වහන්සේලා අහනකොට ඔබ වහන්සේට ඇයි ඔච්චර ඔහොම හම්බෙන්නේ කියලා ඔය දීපු උත්තරේ සර්වඥ ධාතුන් වහන්සේලා තැන්පත් චෛත්‍ය රාජානන් වහන්සේ පිරිසුදු කිරීම පමණයි. මේක මැජික් එකක් නෑ. මං ඒකයි ඉර පායන එක සත්තයි බුද්ධවත කරන්න වරදින්නේ නෑ. වරදින්නේ නෑ. බුද්ධවත කරනකොට අමුතුවෙන් ආය අකුසල් සිද්ධ කරගන්න බෑ කියලා ඔට්ටු වෙන්න ඕනේ නෑ, සිද්ධ වෙන්නේ නෑ. ඒ නිසා පින්නතුනේ මං දේශනාව පටන් ගත්තේ නත්ති මේ සරණං අඤ්ඤං බුද්ධෝ මේ සරණං වරං. මට මගේ බුදුහාමුදුරුවන්ගෙන් තොර සරණක් නෑ. නත්ති මේ සරණං අඤ්ඤං ධම්මෝ මේ සරණං වරං. ධර්මයෙන් තොර සරණක් නෑ. මහා සංඝයාගෙන් තොර සරණක් නෑ. ඒතේන සච්චේන සුවත්ති හෝතු. ඒ සත්‍යානුභාව බලයෙන් යහපතක්ම සිද්ධ වේවා සාදු කියලා පතන්න. මේ ධර්ම දේශනාව ශ්‍රවණය කරන්න මම හොඳටම දන්නවා නේ. ඔය නුවර පැත්තේ බොනවද නෑ? මේ හොඳයි. නෑ බොහෝ පැතිවල කරනවනේ. විවිධ මත්ද්‍රව්‍ය වලට ඇබ්බැහි වෙච්ච උදවි ඇවිල්ලා ඇති. තරුණ මහත්තුරු අපේ තාත්තලා මේ පින්බිමෙන් යන්න කලින් අධිෂ්ඨාන කරලා ප්‍රාර්ථනා කරලා යන්න. බුදුහාමුදුරුවන්ට දන ගහලා වැඳලා කියලා යන්න. බුදුහාමුදුරුවනේ මේ පව්කාර වැඩේට මට ආයෙ හිත දෙන්න එපා කියලා. මම කියනවට මේකේ කියලා යන්නකෝ. අය කවදාවත් හිත් පහළ වෙන්නේ නෑ. බුදුහාමුදුරුවන්ට වැඳලා කියලා යන්න. උන්වහන්සේගේ කරුණාවේ බලය මහිමය අදටත් විද්‍යමානයි. නිතැතින්ම ධර්මානුකූලව හැසිරෙන්න පෙළඹෙනවා. නේ අර ධම්මෝ හවේ රක්ඛති ධම්මචාරී. ධර්මයේ හැසිරෙන මිනිස්සු සත්තයි ධර්මය විසින් ආරක්ෂා කරනවා. තමන්ගේ හෘද සාක්ෂියට එකඟව කටයුතු කරන මිනිස්සු. අපි දන්නවා මේ සමාජේ ආයතනවල සංස්ථාවල මිනිස්සු හරියට ගතු කියනවා, හරියට කේලම් කියනවනේ, හරියට පද හදනවා, හරියට කොටවනවා, හරියට අනෙකාගේ අයහපත ප්‍රාර්ථනා කරනවා, හරියට ඊර්ෂ්‍යා කරනවා නේ. මෙහෙන් හොඳ කියලා අනිත් පැත්තෙන් වල කපනවා, අපේ දියුණුවට බාධා කරනවා. මේ ඝෝරතර සමාජයක් එක්ක ජීවත් වෙන්න වෙන්නේ. අනෙකා තුල මොන අසත්පුරුෂකම් තිබ්බත් කමක් නෑ.. අර හරි අපූර්ව දේශනාවක් තියෙනවනේ අර වේළුද්ධාරාජ සූත්‍රයේ බුදුහාමුදුරුවෝ උගන්වන. පුළුවන් නම් මේක හෙට ඉඳන් පටන් ගන්න මේක. ඔය පින්නතුනේ අර අත්තූපනායික ධර්ම මින් මනත කවදාවත් ඔය අපිට වෙනවට අකමැති දේවල් කවදාවත් අනුන්ට කරන්න එපා. අපි කැමතිද කවුරුවත් අපිට බනිනවට කැමතිද? අපි ගැන කේලම් කියනවට, අපිට ඊර්ෂ්‍යා කරනවට, අපිට වෛර කරනවට කිසි කෙනෙක් කැමති නෑ. ඉතින් අනුන් ගැන කේලම් කියන්න එපා. නුවර පැත්තේ එහෙම කේලම් කියන්නේ නැතුව ඉතින් මං කියන බොහෝ පැතිවල එහෙම තියෙනවා. අනුන්ට ඊර්ෂ්‍යා කරන්න එපා. අපි කැමති නෑනේ කවුරුවත් අපිට ඊර්ෂ්‍යා කරනවට. ඒ හින්දා පුරුදු වෙන්න. අර දැන් බැලිය හැකි දැන් යනකොට සෙරෙප්පු නැති වෙලා තියෙනකොට. ඔය කරුණාව මෛත්‍රිය ඔය සේරම නැති වෙනවනේ. කුණු හarpෙන් බැන බැන යන්න. අනෙකා තුළ මොන අසත්පුරුෂකම් තිබ්බත් ඒක ඇත්තන්ගේ තියෙන කැතකම නේ. ඒක ඇත්තන්ගේ තියෙන පව්කාරකම. අපි මොකටද ඔය අනුන් කරන එව්වට කරගහන්නේ? කාලෙකින් හම්බෙච්ච මනුෂ්‍යාත්ම භාවය තුළ අපි අපේ ආධ්‍යාත්මය දියුණු කරගන්න බලන්න. අපි වැඩිපුරම කරන්නේ මම මේ කාරණේ කියලා මේ දේශනාව නවත්තනවා. ඔය වයසක අම්මලාට තාත්තලාට හරි අමාරුයි ගොඩක් වෙලා ඉන්න. අනිත් එක වෛද්‍යවරු මට කියලා තියෙන්නේ විනාඩි 45 පැය නම් පන්නන්න එපා කියලා. මේ ජීවිතේ වැඩිපුරම නාස්ති කරගන්නේ නේ. අපි බනින්නේ අනුන්ට, පව් පිරෙන්නේ කාටද? අපි වෛර කරන්නේ අනුන්ට, පව් පිරෙන්නේ කාටද? ඊර්ෂ්‍යා කරන්නේ අනුන්ට, පව් පිරෙන්නේ කාටද? අපි දෙස් දෙවොල් තියන්නේ අනුන්ට, පව් පිරෙන්නේ අපිට. ඒ හින්දා අනුන්ට අයහපත ප්‍රාර්ථනා කරපුවාම අපිට අකුසල් සිද්ධ වෙනවා. මේ ජීවිතේ කවදා හරි ඔය ඇත්තෝ තෝ කියලා හරි කතා කරා නම් කතා කරේ කාටද? අපි කවදාවත් අපිට තෝ කියලා කතා කරනවද? අනුන්ට පව් පිරෙන්නේ අපිට. අපි කුණු හarpයක් හරි කියලා බැන්න නම් බැන්නේ කාටද? අනුන්ට. පව් පිරෙන්නේ කාටද? අපිට. ඒ හින්දා ඔය අනෙකා මත සැප සතුට තීරණය කරන්න එපා. සත්පුරුෂයෝ විදිහට ඉන්න. මේ ජීවිත හරි අස්ථිරයි, හරි තාවකාලිකයි, මස් ගොඩක් නඩත්තු කරන අපි ඔය අපි බලාපොරොත්තු කියන ඒවා, ප්‍රතිරූප කියන ඒවා දීර්ඝකාලීනව නඩත්තු කරන්න බෑ. පුළුවන් තරම් පුට්ඨස්ස ලෝක ධම්මේහි චිත්තං යස්ස න කම්පති, කම්පා නොවී ඉන්න බලන්න. ඒ සඳහා අවශ්‍ය ධෛර්යය ලැබේවා. මොකද මේ ලෝකෙ පින්වතුනි කවදාවත් අපි හිතන දේවල් වෙන්නේ නෑ. වෙන්නේ මොකද්ද කියලාවත් හිතා ගන්න බැරි මට්ටමට අස්ථිර තැනක ඉන්නේ. මේ සියලු දෙනාට නිවන් දකින්න මේ උතුම් පින් දහම් හේතු වාසනා වේවා. සාදු කියලා පින් අනුමෝදන් කරමු. ඒ වගේම අපේ නායක හාමුදුරුවෝ උන්වහන්සේ යුගයේ දැවැන්තම විහාර කර්මාන්තයක් කරනවා නම් කරන්නේ අපේ නායක හාමුදුරුවෝ. උන්වහන්සේ හදපු වඩපු අම්මට තාත්තට පින් සිද්ධ වේවා. අපේ නායක හාමුදුරුවන්ට දීර්ඝායු භාවය ලැබේවා. උන්වහන්සේට ලෙඩක් දුකක් කරදරයක් කවදාවත් හැදෙන්න එපා සාදු කියලා සියලු දෙනාම ප්‍රාර්ථනා කරන්න. මේක සංවිධානය කරේ මහනුවර තරුණ කැල සමගින් නෙල්ලිගල ජාත්‍යන්තර බෞද්ධ මධ්‍යස්ථානය, මත්තල ජාත්‍යන්තර අංගීරස බෞද්ධ මධ්‍යස්ථානය, කූරගල රජමහා විහාරය, අම්බුළුගල ශ්‍රී දන්තපාය රජමහා විහාරය, යටිහලගල රජමහා විහාරය යන විහාරස්ථානයන්හි වැඩ සිටින මහා සංඝරත්නය ඇතුළු කළමනාකාරීත්වය ඒ සියලු දෙනාට දීර්ඝායු භාවය ලැබේවා සාදු කියලා ප්‍රාර්ථනා කරන්. අරමුණ පැමිණ සිටින පින්වත් සියලු දෙනාට ආශිර්වාද කරන්. ආපදා තත්ත්වයෙන් මියගිය සියලු පින්වතුන්ට පින් පිණිස පින් අනුමෝදන් කරන්න.. නිවන් පිණිස පින් අනුමෝදන් කරන්න. ආපදාවට පත් වෙලා ඉන්න සියලු දෙනාට සෙත ශාන්තිය, සමෘද්ධිය, දීර්ඝායු භාවය, සර්ව ආරක්ෂාව ප්‍රාර්ථනා කරන්න. ඒ සියලු දෙනා නිදුක් වේවා, නිරෝගී වේවා, සාදු කියලා සියලු දෙනාම ප්‍රාර්ථනා කරන්න. වැඩමවා වදාළ ගෞරවනීය මහා සංඝරත්නයට පින් සිද්ධ වේවා. අපේ ආණ්ඩුකාරතුමාට, අපේ පොලිස් අධිකාරිතුමා ඇතුළු අපේ ස්ථානාධිපතිවරුන්ට, අපේ නිලධාරි මහත්වරුන්ට, ඒ වගේම අපේ සමාට්‍රා මෝටර්ස් අධිපතිතුමා කුරුණෑගල අපේ කාර්ය මණ්ඩලයට බණ අහන්න ආපු අම්මලා තාත්තලා දූ දරුවෝ පින්වත් සියලු දෙනාට මේ පින් හේතු වාසනා වේවා. ඔය ඇත්තෝ යන එන ගමන බිමන කරන කියන රැකී රක්ෂා ගොවිතැන්පත් වෙළ හෙළඳාම් ආදිය දිනෙන් දින දියුණු පමුණු වේවා. අම්මට තාත්තට පින් අයිති වේවා. මං හදපු වඩපු මගේ අම්මට තාත්තට මගේ ලොකු හාමුදුරුවන්ට මගේ දායක මහත්වරුන්ට පින් සිද්ධ වේවා. මගේ මියගිය සෙනෙහබර අයියාට පින් අයිති වේවා. සියලු දෙවියන්ට පින් සිද්ධ වේවා. මේ සුමන සමන් දෙයියන්ගේ අඩවිය නායක හාමුදුරුවෝ එනකොටත් කිව්වේ පොඩි සැකයකුත් තිබ්බා වහීද කියලා. මේ සේරටම වඩා නායක හාමුදුරුවන්ට විශ්වාසයි. උන්වහන්සේ කියනවා මේ සමන් දෙයියන්ගේ අඩවියේ එහෙම මේවා කඩාකප්පල් වෙන්නේ නෑ. නේ හුළඟත් නායක හාමුදුරුවනේ ලොකුවට නෑනේ. ලොකු සීතලකුත් නෑ. ඒ නිසා මේ දිව්‍ය රාජෝත්තමයාණන් වහන්සේට පින් අයිති වේවා. දිව්‍යානුභාවය වැඩි දියුණු වේවා. ඒ වගේම නෙල්ලිගල ඇතුළු නායක හාමුදුරුවන්ගේ විහාරස්ථාන අරක්ගෙන ඉන්න සියලු සම්‍යක් දෘෂ්ටික දෙවියන්ට පින් අයිති වේවා. ඒ වගේම මුළු ලෝකෙටම බණ අහන්න සලස්වපු අපේ දළදා මාලිගාවේ මේ කාර්ය මණ්ඩලයට මාධ්‍ය ඒකකයට ඒ ප්‍රධානීතුමා අධ්‍යක්ෂකතුමා ඇතුළු සියලු දෙනාට පින් සිද්ධ වේවා. සසර කවදාවත් අකල් මරණයකට ගොදුරු නොවේවා. සංසාරේ කවදාවත් සා පිපාසාවකට පත් නොවේවා. දුගතියේ නොඉපදේවා. සසර කෙලවර පතන උතුම් බෝධියකින් අමා මහ නිවන් සුව ලබන්ඩ මේ පින් හේතු වාසනා වේවා. සාදු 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 කියලා පින් අනුමෝදන් වෙමු. සියලු දෙනාම ඔහොම වන්දනා කරගන්න ආශිර්වාද කරනවා. සබ්බීතියෝ විවජ්ජන්තු සබ්බ රෝගෝ විනස්සතු මාතේ භවත්වන්තරායෝ සුඛී දීඝායුකෝ භව. සියලු දෙනාටම දළදා හාමුදුරුවන්ගේ පිහිට ආශිර්වාදය ලැබේවා. සාදු සාදු සාදු.